හෙට පන්ති කරන්න මට වෙන්නේ නෑ. ඇයි ඒ? හෙට ආදරවන්තයන්ගේ දවස. ඔයාලට ඒක වැදගත්ද? නෑ. හැබැයි මට නොවැදගත්ද? නෑ, මට වැදගත් වෙනවා. ඇයි ඒ? මම දැන් ආදරය කරන වයසකනේ ඉන්නේ. ඇයි බං හිනා වෙන්නේ? ඒකෙන්ද මට හෙට වැදගත් දවසක්. සර් දෝණි බලන්න යනව නේද? සර් හෙට ආදරවන්තයන්ගේ දවසනේ. අපි සර්ට ආදරෙයි, සර් අපිට ආදරේ. ඒ නිසා අපිට කන්න මොන හරි ඕනේ. ඔයාලා මට ආදරේ, මං වෙන කෙනෙකුට ආදරේනේ. ඒක හින්දා ඔයාලා මට මොන හරි දෙන්න මං එයාට දෙන්නම්. හරි. මොකද හෙට මම යනවත් එක්කනේ එයාව බලන්න. පේනවද මූණේ තියෙන සතුට? සර් මගේ දෝණියට හෙට අමතර පන්තිලු. ඔයාලට තියෙන ප්‍රශ්න. හෙට පන්ති නෑ. හෙට කුරුණෑගල මේ අපේ සාමාන්‍ය 1-3 පන්තියක් තියෙනවනේ. ඒක නෑ. හේතුව හෙට ආදරවන්තයන්ගේ දවස. මේ ඔයාලා නිකන් අවුලෙන් වගේ ඉන්නේ ඇයි? හෙට පන්ති කරමු කියන සීන් එකේ ඉන්නේ. ආ ඔයාලගේ පන්ති හින්දා මට කියන්න මගේ ජීවිතේ අවුල් කරගන්න කියලාද? බෑ බෑ බෑ. නෑ නෑ ළමයි මේ අහන්න හෙට අමිල සර් ගිහන් සර් මායි තුන් දෙනාම හෙට ගම්පහ පන්ති ඉවර කරලා එහෙම යනවා. කඩුවෙල අසපුවේ හෙට තියෙනවා යොවුන් දහම් සක්මන කියලා වැඩසටහන. හරිද?